අයිබෝන් ජයන්ත උක්වත්ථ බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනේ 2023 අගෝස්තු 10 වෙනිදා බ්‍රහස්පතින්දා දවස වගේම අද විශේෂ දවසක්. ඒ නිසා අද මේ තොරතුරු අර ගොඩක් වැදගත් ඒ විසුපුරුදු විදිහටම වීඩියෝස් තුනක් අද දවසේ වලට ලැබෙනවා. වීඩියෝස් තුන බලන්න අවසන් වෙනකම් මේක තමයි දවසේ key component එක නැත්නම් අපි කතා කරන highlighted news item එක. This week's inflation report will spark a big rally in the stock market. මේක ගැන විශේෂ අවධානයක් වෙලා තිනවා. මේ inflation report එක CPI numbers අද දවසේ Eastern time එකෙන් උදේ 8:00ට රිලීස් වීමට නියමිතයි. අද 10 වෙනිදා මේ තින්නේ economic calendar එක. ඒ අනුව අද news දෙකක් රිලීස් වෙනවා. වැදගත් market එකට inflation Federal Reserve decisions වලට වැදගත් inflation numbers දෙකක්. එක තමයි jobless claims previous number එක 2,27,000යි. මේ claims තවත් ඉහළ යාවි කියලා analyst expectation එකක් තියෙනවා 2,31,000 දක්වා. ඒ කියන්නේ labor market එකත් යම් දුරකට weak වේවි කියන expectation එක. මේ number එකත් අපිට දැනගන්න පුළුවන් 8:00ට Eastern time එකෙන්. ඊට පස්සේ නා වැදගත්ම news එක තමයි 8:00ට එකවර news දෙකක් release වෙනවා. ඒක තමයි අනිත් එක CPI numbers. ඉතින් අද දවස jobless claims වගේම CPI numbers release වීමට නියමිතයි. ඒතකොට මේ CPI number එක ගැන අවධානය ගහගෙන ඉන්නවා institutions. මේගොල්ලෝ expect කරනවා previous number එක 0.2% තිබේ month on month consumer price index. ඒ වගේම core CPI එක 0.2% මෙවරත් unchanged එම නම්බර එකම ලැබේවි කියන අපේක්ෂාවෙන් ඉන්නවා. ඉතින් එක මේ සම්බන්ධයෙන් එක ප්‍රධාන worry එකකුත් වෙනවා. බලමු මේ මොකද්ද worry එක කියන එක. ඒ වගේම ජූනි මාසයේ inflation number එක 3% දක්වා ගේන සමත් වුණා 9.1 ඉඳලා Federal Reserve එක. නමුත් Federal Reserve එකට core inflation එක ඒ තරම් පහළට වේගෙන් ගේන්න බැරුණා. core inflation මේ CPI සහ core CPI කියන එකේ වෙනස. CPI කියන්නේ overall inflation එක. එතකොට headline inflation කියලා කියන්නේ ඒක තමයි. core inflation කියන්නේ food සහ energy category extremely volatile category දෙකක් නිසා ඒ දෙක පැත්තකින් තියලා ඉතුරු components ටික දාලා බලන inflation එක core කියන්නේ. ඒතර මේ core එක 4.8 almost 5% වල තියෙන. ඉතින් දැන් Federal Reserve එක වදන්නවා නිරන්තරයෙන් කියන්නේ මේක අපිට 2% වලට ගේන්න අවශ්‍යයි 2% වලට ගේන්න අවශ්‍යයි කියලා. එහෙම බැලුවොත් CPI එක 3% වල තිබ්බත් core CPI එක තව සෑහෙන දුරට පහළට එන්න තියෙනවා. ඉතින් මේක තමයි තියෙන Federal Reserve එකට තියෙන challenge එක. market එකට තියෙන worry එක තමයි මේක පහළට මේ වේගය අන්තිම slow. ඉතින් ඒක තමයි market එකට තියෙන worry එක. අද expect කරනවා at least 4.7ක්. ඒ කියන්නේ 4.8 ඉඳලා expect කරන්නේ 4.7ක decline එකක් පමණයි. අනිත් worry එක තමයි අද inflation numbers CPI numbers 3 සිට 3.3 දක්වා ඉහළට jump එකක් ගනීවි කියන worry එක තමයි අනිත් worry එක. ඒතකොට මේ worries දෙකම core inflation එකේ වැටීමේ වේගයේ අඩුකම සහ headline inflation එක වැටීම වෙනුවට ඉහළ නැගීම කියන worries දෙකම තියෙනවා. මේ worries දෙකටම බෙහෙත හම්බ වෙනවා Eastern time එකෙන් උදේ 8:00ට. මෙතනේ මේ මොහොතේ Patreon group එකේ අපි ගත්ත day trade එකක් දැන් enter වෙලා සුළු වෙලාවයි. මේ වෙනකොට trade එක අපි පොඩි risk එකක් කරන් තිනවා. මෙන්න මේ ප්‍රමාණය risk කළා. මෙන්න මේ ප්‍රමාණයේ reward එකක් අපේක්ෂා කරනවා. මේ වෙනකොට trade එක අපිට ඕන පැත්තට slowly යමින් ඉන්න බව පේනවා. මේක ඇවිල්ලා short එකක් ගලා short එකක් crypto day trade කරන්න interested සම්බන්ධ වෙන Patreon group එකට link එක තියෙනවා YouTube video description box එකේ. මේ හරහා මුල සිට අපි ගන්න trades ඊට වගේම මේ trades වල වැරදුන තැන් හරි ගිය තැන් සම්බන්ධ review videos ආදී වශයෙන් ඔයාට කාලයත් එක්කම slowly මේක යම් නිපුණතාවයක් අත්පත් කරගන්න පුළුවන්. day trading තනියම figure out කරන්න පුළුවන්. හැබැයි සෑහෙන කාලයක් යනවා. වගේම සෑහෙන වියදමක් යනවා. ඉතින් mentor කෙනෙක් යටතේ ඉගෙන ගැනීමෙන් වලේ වැටෙන්න තියෙන අවස්ථා මග හරිමින් දුරු කරගනිමින් අරතරන් කාලයක් වැය නොකර අරතරන් මුදලක් වැය නොකර ඉගෙන ගැනීමේ පහසුව තියෙනවා. ඒකයි mentor කෙනෙක් අවශ්‍ය day trading වලට. ඒ service එක අපේ global day trading community එකට මේ වෙනකොට මම provide කරමින් තියෙනවා. ඉතින් interested නම් සම්බන්ධ වෙන්න.
හැල්ෆිනි කියන නම ඔයගොල්ලෝ අහලා තියෙනවද දන්නේ හැල්ෆිනි කියන්නේ සතෝෂි නකමෝටෝගේ ළඟම හිතවතෙක් හැල්ෆිනි මුල් කාලීන බිට්කොයින් ඇඩොප්ටර්ස් ලගෙන් කෙනෙක් මේ දුර්ලභ ඡායාරූපේ ඉන්නේ හැල්ෆිනි මුල් කාලීන කම්පියුටර් මේ ක්ෂේත්‍රයේ නම ගිය අය එවකට බිට්කොයින් ප්‍රොජෙක්ට් එක ලොන්ච් කළා මුල්ම ට්‍රාන්සැක්ෂන් එක සතෝෂි නකමෝටෝ විසින් යැව්වේ හැල්ෆිනිට බව වාර්තා වෙනවා ඒක සැමරීමට මේ ඡායාරූපය දාලා තියෙනවා අගෝස්තු 9 වෙනිදා මීට වසර 10කට පෙර තමයි මේ ට්‍රාන්සැක්ෂන් එක හැල්ෆිනි සිද්ධ වුණේ කියලා හැල්ෆිනිත් මේ වෙනකොට ජීවතුන් අතර නැහැ සතෝෂි නකමෝටෝ ජීවතුන් අතර ඉන්නවද නැද්ද කියන්න අපි දන්නේ නැහැ ඉතින් මේක මේ ඡායාරූපය දැක්ක නිසා මම ෂෙයා කරා ඉතින් මම කියන්න ගිය ඇත්තටම මේක මම ෂෙයා කරේ මගේ Twitter handle එකේ Twitter එකට ඊයේ දවසේ ලොකු response එකක් හම්බුණා Twitter එක සම්බන්ධයෙන් මම ඊයේ පණිවිඩය අහපු නැති අයට කියන්නේ Twitter එකේ මම සතියට වරක් දෙවරක් swing trade opportunities share කරනවා මේවා financial advice නොවන බව මතක තියාගන්න මේවා ඔයාලට practice කරන්න use කරන්න පුළුවන් ඔයා සල්ලි risk කරනවා නම් ඔයාගේ own risk එක ගන්න ඕන මට ඒ risk එක ගන්න බෑ පැහැදිලිව මතක තියාගන්න ඉතින් මට පේන thought process එක නැත්තම් මට trading entry එකක් පේනුනොත් මම Twitter එකේ share කරනවා ඉතින් ඔයාලා interested නම් swing trades වලට එවැනි එකක් දෙකක් videos මම post කරනවා Twitter එකේ සම්බන්ධ වෙන්න link එක තියෙනවා පහළ Twitter ඒ හරහා ඔයාලට විත් මේ group එකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාගේ long term interest එකක් තියෙනවා නම් swing trading වලට සම්බන්ධ වෙන්න Patreon එකේ පහළම tier එකට නෙවෙයි දෙවෙනි tier එකේ ඉඳලා ඉහළ තියෙන one tier එකකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ හරහා ඔයාට swing trading opportunities 1 hour chart එක 4 hour chart එක සහ daily chart එක ආශ්‍රයෙන් ලැබෙනවා. ඒක නිරන්තරයෙන් ලැබෙන opportunities දැක්ක සැනින් මම ඒවා share කරනවා. ඒ exposure එක අවශ්‍ය නම් Patreon එකේ second tier එකේ සිට උඩට සම්බන්ධ වෙන්න පුළුවන්. ක්‍රිප්ටෝ තරමක් පසුබාල තියෙන බව පේනවා දවසේ මේක CPI numbers news දවස නිසා විය හැකි XDC Aptos වගේ කීපයක් කරනකොට සියල්ල down ඒ වුණත් CNBC values futures market එක slightly higher ඉතින් මේක better inflation number එකක් සම්බන්ධයෙන් අපේක්ෂාවක් පළ කිරීමක් වෙන්න පුළුවනි ඒක කෙසේ වෙතත් මේ CNBC වාර්තා කරන Thursday inflation report එක එන්න තොරතුරු හොඳ තොරතුරු උනත් ඒ කියන්නේ lower inflation numbers ආවත් Fed එක rate pause එකක් declare කරයි කියලා එහෙමනම් expect කරන්න එපා ඒක නම් සිද්ධ වෙන්නේ නැති බව තමයි CNBC කියන්නේ inflation ගැන කතා කරනකොට ඇමරිකාව 3.3 තියෙන inflation එක දෙකට ගේන්න උත්සාහ කරනකොට ආජන්ටිනාවේ inflation එක 150 දක්වා ඉහළ ගිය බව තමයි වාර්තා කරන්නේ massive inflation එකක් සියලු මිල අගයන් ඉතාම ඉහළ දරුණු තත්ත්වයකට මේ වෙනකොට ආජන්ටිනාව පත් වෙලා තියෙන බව පේන තියෙනවා. මේ තියෙන ආජන්ටයින් පේසෝ එකට US ඩොලර් එකට සාපේක්ෂව වෙලා තියෙන දේ මේක පේන මානෙ දිගටම බැලුවොත් declining massive declines වලට ගිහිලා තියෙනවා. ආජන්ටයින් පේසෝ එක ඩොලර් එකට සාපේක්ෂව වගේම තවමත් වැටෙමින් තියෙනවා. BYC නැත්නම් Bored Ape Yacht Club කියන්නේ leading NFT project එකක් මේ වෙනකොට තරුණ චෝදනා එල්ලෙමින් තිනවා ජාතිවාදී කටයුතු කරනවා වගේ චෝදනා එල්ල වෙනවා ඒකට හේතුව මේ BYC use කරන යම් NFT පින්තූර සඳහා Nazi ජර්මනියේ යම් connections උපුටා දැක්වෙන අන්දමේ ඡායාරූප use කරන බව නැත්නම් සිතුවම් use කරන බව මේ කමියුනිටි එකේ ගොඩක් දෙනා මේ සම්බන්ධයෙන් විචාර සහ විවේචන මේ අලුත් බෝඩර් යොට් ක්ලබ් එකේ ස්කල් ලෝගෝ එක හිසේ පළඳින ලාංඡනය අර ෆොන්ට් එකම අර ප්ලේස්මන්ට් එකම යූස් කරමින් මේක එක්තරා කොටසකට බරව මේ සිතුවම් නිර්මාණය වෙමින් තියෙන බවට චෝදනා එනවා. ඉතින් ඒ නිසා වෙන්න කමියුනිටි එකේ ලොකු ප්‍රතික්ෂේප වීමක් වෙනකොට BYC NFTs වලට තියෙනවා. එතන කියනවා Ethereum layer 2 එකක් වන Arbitrum chart එක බලන්න ගොඩ දවසින් මේ chart එක බැලුවේ නෑ අපිට පැහැදිලිව පේනවා Arbitrum මේ 1.710 level එක මෙවරත් hold කරගන්න සමත් වුණ බව ඔච්චකින් Arbitrum opportunity එකක් ඉදිරියේදී ලැබෙන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා මෙන්න මේ level එක previous අවස්ථා ගණනාවක් මම මාක් කරලා තියෙන මේක hold වුණා වගේම
inverse head and shoulder pattern එකක් approximately form වෙමිනුත් තියෙනවා. අපි බැලුවොත් මෙන්න මේ වගේ මේකත් bullish breakout pattern එකක්. මේ neckline area එකෙන් උඩට price එක පැහැදිලිවම bounce විය හැකි 1.25න් වගේ ඉහළට එකසරත් ලස්සන bullish accumulation එකක slow accumulation එකක තියෙනවා. මම ඒක පෙන්වන්නටත් වඩා පෙන්වන්න ඕමනාද මේ තොරතුරු ආවිතරම් pancake swap මේ වෙනකොට Ethereum එකේ ඉඳලා BNB chain Ethereum Polygon ZK Sync සහ Aptos blockchain සියල්ලම මේ වෙනකොට launch කරලා තියෙනවා. දැන් ඒගොල්ලෝ කියනවා pancake swap එක audition එකක් ගත්තා කියලා Arbitrum වලත් launch කරන්න මේ හරහා pancake swap customers ලට වඩා වේගෙන් වගේම අඩු වේදමකින් transactions කිරීමේ පහසුව ලැබෙන බව සඳහන් වෙනවා. ඉතින් තව ගොඩක් තොරතුරු තියෙනවා ෂෙයා කරන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු බලමු.